හරි ඔන්න ඇප්ලිකේෂන් එකක් ඩෙවලොප් කරන කියන මොබයිල් ඇප් එකක් ඩෙවලොප් කරන දෙවෙනි වීඩියෝ එක ඔයගොල්ලන්ට කියන මේකෙදි අපි කතා කරන්නේ අපි කලින් කතා කරා මොනවද අපිට ඕන වෙන්නේ ඇප් එක ඩෙවලොප් කරන්න කියන එක. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කොහොමද ඒවා අපේ මැෂින් එකට හරියටම ඉන්ස්ටෝල් කරගෙන සෙටප් කරගන්න කියන එක කතා කරනවා. ඉතින් මතක ඇති මං ඔයගොල්ලන්ට කිව්වා ගිය සැරේ වීඩියෝ එකේදී අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියන එක. අපි දැන් බලමු ඒ දේවල් අපේ මැෂින් එකට හරියට ඉන්ස්ටෝල් වුණාද කියන එක කොහොමද චෙක් කරලා දැනගන්නේ කියන එක. මුලින්ම ඔයා යන්න ඔයාගේ ටර්මිනල් එකට. එහෙම නැත්නම් ඔයාගේ මොකද්ද කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක. කමාන්ඩ් ප්‍රොම්ප්ට් එකට ගිහිල්ලා අපිට පුළුවන් Node.js අපිට මුලින්ම ඕන වෙනවා. ඉතින් අපි Node සයිට් එකට යන්න ඕනේ. Node.js මං කිව්වා මේ Node.js එකේ මෙන්න මේ version එක අරගෙන latest version එකේ නෙමෙයි මෙතන තියෙන LTS කියන recommended ඒ කියන්නේ version එක. මොකද මේක දැනට stable තියෙන version එකක්. මේකේ bugs fix කරලා එතකොට ගොඩක් users ලා පාවිච්චි කරන නිසා ප්‍රශ්නයක් නැතුව තියෙන stable version එකක් හින්දා තමයි ඒක තියෙන්නේ. ඉතින් ඔයාලා මේක අරගෙන ඔයාලගේ exe එක හරි DMG එක හරි එහෙම නැත්නම් Linux වලදී ඔයාලා පාවිච්චි කරන මොකක් හරි ෆයිල් ෆෝමැට් එකකින් ඔයාලට ඒක ඔයාලගේ මැෂින් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේක හරියට ඔයාගේ මැෂින් එකට ඉන්ස්ටෝල් වෙලාද කියලා බලන්න මෙතන පොඩි කමාන්ඩ් එකක් තියෙනවා node-v කියන කමාන්ඩ් එක ගාලා ඔයාලට පුළුවන් node version එක බලා ගන්න. එතකොට ඔයාගේ පෙන්නයි ඔයාගේ currently තියෙන version එක මොකක්ද කියන එක මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි බලමු npm version එක npm-v. හරි. ඊට පස්සේ ඔයාගේ npm version එකත් ඔයාලට මේ විදිහට npm-v කියන එක ගහලා බලා ගන්න පුළුවන්. හරි. ඒ කියන්නේ මගේ machine එකට Node.js completely හරියට install වෙලා තියෙනවා. හරි. එහෙමනම් දැන් අපි යමු ඊළඟට අපිට අවශ්‍ය වෙනවා තව framework එක. ඒ කියන්නේ අපි දැන් app එක මේ framework එකත් එක්ක තමයි develop කරන්න යන්නේ. ඉතින් මේක ඔයාගේ machine එකට globally install කරගන්න ඕනේ. මේක සාමාන්‍ය software එකක් විදිහට මේකේ interface එකක් නැහැ install කරන්න. මේක commands වලින් තමයි install කරගන්න තියෙන්නේ. projects හදන්න තියෙන්නේ. ගොඩක් දේවල් කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා මේ command line වලට හුරු නැති කෙනෙක් ඉන්නවා නම් ටික ටික මේකට හුරු වෙයි අපි මේ කරන වැඩත් එක්ක. ඔයාලා මෙන්න මේ ionicframework.com කියන සයිට් එකට යන්න. ගියාට පස්සේ ඔයාලට මෙතන get start කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ටික වෙලාවකින් ඔයාලට මේ විදිහේ page එකක් එයි. අතරම පුළුවන් කෙනෙක් ඉන්නවා නම් මේ documentation එක බලන්න මේගොල්ලන්ගේ තියෙන මේකේ ගොඩක් විස්තර ඇතුළත් කරලා තියෙනවා තව. හරි. ඊට පස්සේ අපි බලමු manual install කියන තැනින් කොහොමද මේක globally install කරගන්න කියන එක. මෙයාලා ගොඩක් develop වෙන නිසා දැන් මෙයාලා මේ interface එකක් එක්ක app එකක් හදන මොකක් හරි අලුතෙන් introduce කරලා දීලා තියෙනවා. පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ඒක try කරලා බලන්න. හැබැයි අපි කරන පිළිවෙල මේක install icon කියන එක මෙතන මෙන්න මේ command එක අරගෙන ඔයාලට පුළුවන් ඔයගොල්ලන්ගේ command prompt එකේ හරි එහෙම නැත්නම් terminal එකේ හරි මේ command එක paste කරන්න. paste කරලා ඔයාලට තියෙන්නේ enter ඔබන්න විතරයි. එතකොට මේක ටික වෙලාවක් අරගෙන මෙයා අදාළ කරන dependencies එතකොට මෙයාට අදාළ කරන files ඔක්කොම ටික internet එක through machine එකට සම්පූර්ණයෙන් අදාළ කරන තැන් වලට ගන්නවා. ඒක install වෙනවා. ඉතින් එහෙම වුණාට පස්සේ ඔයාලට පුළුවන් අපි ඉස්සෙල්ලා Node.js version එක check කරා වගේ Ionic-v කියන එක ගැහුවාම ඔයාලට මෙන්න මේ විදිහට Ionic version එක පෙන්නනවා නම් ඒ කියන්නේ ඔයාලට Ionic projects ඉස්සරහට හදන්න chance එක තියෙනවා. ඒ කියන්නේ Ionic හරියට ඔයාගේ machine එකට setup වෙලා ඉවරයි. දැනටමත් මම මගේ machine එකට Ionic install කරන නිසා මම ආයෙ install කරන්න ගියේ නැහැ. නැත්නම් ඔයාගේ internet connection එකේ speed එක මත මේක install වෙන වෙලාව ටිකක් වෙනස් වෙන්න පුළුවන්. හරි. එහෙමනම් අපි දැන් යමු ඉතුරු මොනවද තියෙන්නේ බලන්න. ඊට පස්සේ මෙතනදී ඔයාලට තියෙනවා ඒගොල්ල command එකක් දීලා start කරන්න app එකක්. හරි.
මම මෙන්න මේ කමාන්ඩ් එක ගැන පොඩ්ඩක් කියන්නම්. මේ Ionic start කියන එක Ionic framework එකේ කියන්නේ CLI එකේ කමාන්ඩ් එකක්. මෙතන තියෙන මේ my app කියන එක තමයි අපේ ෆෝල්ඩර් එකේ name එක. මේ tabs කියලා තියෙන්නේ ඒගොල්ලෝ default අපිට templates තුනක් දෙනවා. ඒ templates තුන තමයි මෙතන යටින් තියෙන්නේ. බලන්න මේකට සිමිලර් කියන්නේ මේකට සමාන කෝඩ් එකක් මේ හැම ටෙම්ප්ලේට් එක යටින්ම තියෙනවා. ඒ කියන්නේ Ionic start my app blank, Ionic start my app tabs, Ionic start my app side menu. මෙන්න මේ ටෙම්ප්ලේට්ස් වල තියෙන මෙන්න මේ කීවර්ඩ් එක. ඒ කියන්නේ මෙන්න මේ කමාන්ඩ්ස් ටිකත් එක්ක මේ අන්තිමේට තියෙන කී එකත් එක්ක කියන්නේ වචනෙත් එක්ක Ionic framework එක identify කරගන්නවා ඔයා හදන්න යන්නේ මොන වගේ මොන template එකද කියන එක. මෙතනින් ඔයාගේ template එකට අදාළ කරන folder එකකින් නම දෙනවා. මේක තියෙන්නේ select command එක. හරි අපි බලමු. ඉතින් මේ template එකක් ඔයාට tabs විදිහට තියෙන template එකක් ඕන නම් ඔයාට folder name එකට පස්සේ tabs කියලා තියන්න ඕනේ. ඔයාට side menu එකක් default template එකත් එක ගන්න ඕන නම් side menu කියන එක දෙන්න ඕනේ. මොකුත්ම නැතුව blank app එකක් ඕනේ නම් ඔයාලට පුළුවන් blank කියන එක තියන්න. ඉතින් අපි මේ templates තුන ගැන පස්සේ වෙන වෙනම කතා කරමු. මම දැන් project එකක් ඔයාලට හදන්නම් මෙන්න මේ tabs කියන එකත් එක්ක. එහෙමනම් අපිට කරන්න තියෙන මෙන්න මේ command එක copy කරගන්නවා. ඊට පස්සේ මම කිව්වා Visual Studio Code කියන software එක ඕනේ කියන එක අපිට. මේ තියෙන මගේ පරණ දැනටමත් තියෙන project එකක්. ඒක නිසා මම මේක new window එකක් ගන්නවා. right ඊට පස්සේ මම මගේ terminal එක Visual Studio එක ඇතුලෙන් open කරගන්නවා. ඒ කියන්නේ අපිට code එකක් මෙතනම execute කරන්න පුළුවන් ගහලා command එකක්. ඒක නිසා ඒක lazy. right then මට ෆෝල්ඩර් එකක් ඕපන් කරන්න ඕනේ. මොකද මම ෆෝල්ඩර් එකක් ඇතුලේ තමයි මගේ ප්‍රොජෙක්ට් එක හදන්න ඕනේ. එහෙම නැත්නම් මට ඒක ප්‍රශ්නයක්. මම කරන්නේ මම ඕපන් කියන එකට ගිහිල්ලා මගේ Ionic කියන ෆෝල්ඩර් එක සිලෙක්ට් කරලා මම ඒක ඕපන් කරනවා. කරලා මේ තියෙන මගේ Ionic projects. ඉතින් මෙතනදී මම කරන්නේ මම අර copy කරගත්තු command එක paste කරනවා. Ionic start my app tabs කියන එක. මම my apps කියන නම වෙනුවට මෙතනදී මම නම වෙනස් කරනවා YouTube කියලා. හැබැයි already මම YouTube කියන එක හදලා නිසා මම මෙතනදී my app කියන එක දිනනවා. ඊට පස්සේ tabs කියන එක තියලා මම මෙතනදී enter කරනවා. ඊට පස්සේ මගෙන් අහනවා මොන framework එකද මම ඒ කියන්නේ මොන language එකද මම use කරන්නේ කියන එක මොන framework එකක්ද use කරන්නේ. ඒ කියන්නේ මම මුලින්ම කියන්න ඕනේ මේක මොකද්ද දැන් Ionic කියන framework එක හදලා තිබ්බ මුලින් Angular base කරගෙන. ඊට පස්සේ මේගොල්ලෝ අලුතෙන් develop කරලා React කියන framework එකත් මේක ඇතුළට ගෙනාවා code කරන්න. මොකද React වලින් mobile apps develop කරන අයත් ඉන්නවා. Angular වලිනුත් කරපු අය ඉන්නවා. ඉතින් මේකේ Angular වල TypeScript යන්නේ React වල JavaScript එකක් වගේ එකක් යන්නේ. මම හරියට මේක දන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම follow කරලා තියෙන Angular නිසා මම Angular කියන එක දෙනවා. දීලා capacitor කියන එක මෙයා integrate කරන්නද කියලා අහනවා මේ project එකට. අතරම capacitor කියලා කියන්නේ අපි අපේ app එක ඉස්සරහට build කරනකොට අපි Cordova පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේකෙත් Cordova තමයි ඉස්සෙල්ලා තිබ්බේ. නමුත් දැන් මේගොල්ලොන්ගේම එකක් develop කරලා තියෙනවා Cordova වගේ capacitor කියලා. අපි මේක දැනට පාවිච්චි කරන්නේ නැහැ. මම ඒක නිසා එන්න දෙනවා. දීලා මම මෙතනින් ඉස්සරහට යනවා. එතකොට නිකම්ම මේ ටික ඉන්ස්ටෝල් වෙනවා. ඉතින් අපි බලමු ප්‍රොජෙක්ට් එක හැදුනට පස්සේ කොයි විදිහටද එන්නේ කියන එක. මේක හැදෙන්න යම් කිසි වෙලාවක් යනවා. ඒක වාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ තියෙන ස්පීඩ් එකත් එක්ක පොඩ්ඩක් වෙනස් වෙනවා. ඉතින් අපි බලමු කොහොමද අපේ ප්‍රොජෙක්ට් එක හැදුනට පස්සේ තියෙන්නේ කියන එක.
හරි. ඉතින් අපේ ප්‍රොජෙක්ට් එක හැදිලා ඉවරනට පස්සේ මෙතනදී Ionic account එක create කරන්නද කියලා අහනවා. ඒක සාමාන්‍ය විදිහට no කරලා දාන්න. හරි. ඊට පස්සේ ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පෙන්නනවා your Ionic app is ready. ඊළඟට මොනවද කරන්න ඕනේ කියන එක කියන. ඊට පස්සේ අපිට මේ ප්‍රොජෙක්ට් එකට ගිහිල්ලා මේක run කරන්න නම් අවශ්‍ය කරන කමාන්ඩ්ස් කීපයක් තියෙනවා. මම ඊළඟට අපේ ප්‍රොජෙක්ට් එකට ගිහිල්ලා ඒ ටික කියන්න. හරි. ඉතින් ඔන්න මං අපේ හදපු ප්‍රොජෙක්ට් එක ඕපන් කරගෙන තියෙනවා. මම මගේ ටර්මිනල් එක මෙතනින් ඔන් කරගෙන දැන් මට පුළුවන් මගේ ප්‍රොජෙක්ට් එක රන් කරලා බලන්න. ඉතින් මුලින්ම මෙතන Ionic serve කියන කමාන්ඩ් එක දීලා enter කරනවා. එතකොට අපේ ප්‍රොජෙක්ට් එක automatically අවශ්‍ය කරන ෆයිල් ටික ඔක්කොම කම්පයිල් වෙලා browser එක through run වෙනවා. හරි. ඉතින් මේ තියෙන්නේ අපේ ප්‍රොජෙක්ට් එක වෙබ් බ්‍රවුසර් එකෙන් ඕපන් වෙන්නේ. ඒක අපිට පුළුවන් inspect element වලට ගිහිල්ලා මෙතන mobile කියන එක දීලා අපිට ඕනනම් device එකක් select කරන්න පුළුවන්. එතකොට අපිට සාමාන්‍ය Android view එක කොහොමද පේන්නේ කියන එක පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට ඕනනම් iOS එක කියන්නේ iPhone වල කොහොමද මේක වැඩ කරන්නේ කියලා බලන්න. ඔයාලට මෙතන iPhone select කරාට පස්සේ ඔයාලට frame එකක් පෙන්නනවා iPhone එකේ. හැබැයි හරියටම මේකේ UI change වෙන්න නම් ඔයා මෙතන iPhone කියන එක select කරලා page එක ආපහු සැරයක් refresh කරන්න ඕනේ. එතකොට තමයි හරියටම UI components ටික ඔක්කොම iOS එකේ විදිහට වෙනස් වෙන්නේ. ඒ වගේම තමයි අප ඔයා මෙතන Android දාලා තව පාරක් refresh කරන්න ඕනේ. එතකොට තමයි ඔයාලට ආපහු Android OS එකට හරියන්න UI ටික වෙනස් වෙන්නේ. ඉතින් මම හිතන්නේ දැන් අලුත් ප්‍රොජෙක්ට් එකක් හදන හැටි ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති. දැන් ඉතින් මේ ප්‍රොජෙක්ට් එක රන් වෙනවා හැම වෙලාවකම අපි කරන changes එක. ඉතින් ඒක නිසා control C කියන එක press කරලා ඔයාලට මේක රන් වෙන එක නවත්තන්න පුළුවන්. control C press කරලා ඔයා host එක නවත්තලා ගිහිල්ලා refresh කරලා බැලුවොත් ඔයාලට පෙන්නනවා මේක වැඩ කරන්නේ නැහැ කියලා. ඉතින් ඔයා පාවිච්චි කරන්නේ low performance තියෙන machine එකක් නම් පොඩ්ඩක් කල්පනාවෙන් පාවිච්චි කරන්න. host එක run වෙලා තියෙද්දි හැම වෙලාවකම ඔයා කරන change එකක් ගානේ මේක automatically refresh කරගන්නවා. එතකොට සාමාන්‍යයෙන් වගේ processing speed එකට පොඩ බලපාන්න පුළුවන්. ඒක නිසා කරන වෙනස්කම් ටික කරලා එක සැරේ build කරලා preview එක බලන්න. එහෙම නැත්නම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේකේ තියෙන ෆයිල් ස්ට්‍රක්චර් එක කොහොමද, මේකේ ෆෝල්ඩර්ස් මොනවද, මේ තියෙන ෆයිල්ස් වලින් මොනවද අපිට තියෙන වැදගත් ෆයිල්ස් කියන එක, කොහොමද අලුතෙන් pages add කරන්නේ, කොහොමද මේකට icons components එකතු කරලා අපේ app එක ඉස්සරහට හදන්නේ කියන එක. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.